ඊයේ දවසේ පුරාවටම මට ගොඩාක් කට්ටිය කතා කරලා ස්පෙෂලි අඳුර නැති ගොඩක් අය මැසේජ් කරලා තිබ්බා කොහොමද අයියේ මොකද උනේ ප්‍රශ්නයක් නෑ නේද කියලා. CID ප්‍රශ්නයක් CID මේ ෆැමිලි එකක් තිබ්බේ ඒකට උත්තරයක් දෙන්න ගියා. සෝ කට උත්තර දීලා ගෙදර ආවා. මට මේකෙන් කියන්න ඕනේ හැමෝටම පාඩමක් තියෙන ඉගෙන ගන්න අපි මිනිස්සුන්ට උදව් කරන්න යද්දී මේ මිනිස්සුන්ගේ අධ්‍යාපන මට්ටම සමාජ මට්ටම කොහෙද ජීවත් වුනේ කොයි වගේ පරිසරයක හැදුනේ මිනිස්සු අඩුම ගානේ පාසල් ගිහිලා තියෙනවද හොඳ ඉගෙනීමක් ලැබලා තියෙනවද හොඳ සමාජ මට්ටමක ඉන්නවද කියලා අපි තේරුම් ගන්න ඕන. බට් අපි කවුරුත් එහෙම කරන්නේ නෑ. අපි යාළු වෙන්න ගියාම බොයිෆ්‍රෙන්ඩ් ගර්ල්ෆ්‍රෙන්ඩ් ආදරේ හිතනවා නම් අපි යාළු වෙනවා සම්බන්ධයක් පටන් ගන්නවා. ඊට පස්සේ අපි මිනිස්සු උදව් කරනවා. අපි හොඳ ආදර සම්බන්ධයක ඉන්න නම් අනිවාර්යෙන් අපි හැමෝම කොල්ලෝ කෙල්ලෝ දෙගොල්ලොම කවුරු අමාරු වෙලා ඉන්නම් උදව් කරලා තමන්ගේ පාර්ට්නර්ව ගොඩ දාන්න තමයි බලන්නේ. බට් ඒ අතර ඉන්නවා ඉතින් හැපින් ඉන්න ඒ වගේ මිනිස්සු ඉන්නවා. කෙළේකුනේ මතක නැති අය ඉන්නවා. ඉතින් මම හිතන්නේ ලෝකෙම දන්නවා මොනවද උනේ කොහොමද උනේ මිනිස්සු කොහොමද කොහෙද හිටියේ ඊට පස්සේ කවුරු නිසා කොහොම වුණාද මේ තත්ත්වෙ ඉන්නේ කොහොමද ඔය වැඩක් නෑ. බට් මම නම් ඉගෙන ගත්ත පාඩම තමයි මිනිස්සු උදව් කරන්න යද්දි අපි හරි හරි පරිස්සම් වෙන්න ඕනේ. ඒ වගේම මිනිස්සුන් අපි ජීවිතේට ලං කරගද්දි පරිස්සම් වෙන්න ඕනේ. සෝ ඒක හොඳ පාඩමක් අපි හැමෝටම මං හිතන්නේ. Thank you හැමෝටම මං ගැන හොයලා බැලුවට. ස්තුතියි..